ෆෑන්ස් ගේ මට TikTok නෑ. ටින් ටින් වගේ සීන් එකකුත් තියෙන ඈ. ටින් ටින්ද? බලමු. කමෙන්ට් 25 ලයික් මෙච්චරයි 46 බලමු. මට කෙල්ලෙක් දෙයියෝ මවල නෑ. මට ඒ පිටෙම කෙල්ලෙක් නෑ. අනේ මට පිස්සුවෙක් දෙන්න. මට දෙයියෝ මවල දෙන්නකෝ. ටින් ටින් තියෙන රහස් පරීක්ෂක වැඩ නේද? ජීවත් වෙන්න. මට මතක නෑ ටින් ටින් මටත් හරියට දැන්. ලස්සනට දරු පවුලක් හදාලා ලස්සන ජීවත් වෙන්න. කාලා බීලා ඈ මගේ පවුලත් බලාගෙන දරුවන්වත් බලාගෙන ඈ මට හැමදාම දුක තමයි දෙයියනේ. මට කෙල්ලෙක් නෑ. ඈ ලැබෙන කෙල්ල ඈ බුදුන් දේ සෝබාදහම විශ්වයෙන් ඈ ඒක කපා හරිනවා. එහෙම කපා හරින්න එපා දෙයියනේ. මටත් කෙල්ලෙක් මවලා දෙන්නකෝ. ඈ මගේම කියලා මටම බලාපොරොත්තු වෙච්ච කෙනෙක් මේ ලෝකේ නැද්ද දෙයියනේ? මං හැමදාම තනිකඩේ ඔය ඉන්නද ඔබ වහන්සේලා මාව මේ ලෝකෙට මැව්වේ එව්වේ. අනේ දෙයියනේ මටම කියලා කෙල්ලෙක් ලබාලා දෙන්න. ඈ මට කවුරුත් නැද්ද දෙයියනේ මේ ලෝකේ? මං කියන්නේ අර මංගල කිංකිණියගේ යෝජනාවක් දැම්ම නම් හරිනේ. හ්ම්. වයස කීයද 40ක් විතර? නෑ වැඩි නේ. හා? 50ක් විතර ඇති වයස කොහොම හරි ජොගියාට. මං හිතන්නේ එහෙම ඇති. මං කියන්නේ මංගල කිංකිණියගේ දාන්න මෙහෙම දාන්න. හරිද? නම දාලා කුලේ බොදු ගොවි උස අඟල් 5යි ගොඩින් අක්කර 6යි මඩින් අක්කර මෙච්චරයි. රූමත් තරුණයක් වගේ 60 නෑ 60 තරුණයාට 60 හැවිරිදි තරුණයාට රූමත් දියණියක් සැ සුපිරිනේ. ආ ඇඩ් එකක් දාන්න අනේ. ඔය දාන්න ඕ මං කියනවා දාන්න. මොන හරි කරගන්න පුළුවන්. හරිද?.